රැකියා විරිත උපාධධාරග ජාතික මධ්‍යස්ථානය හා ජාතික ජනබලවේගේ අතර සාකච්ඡාව පැවත්වුණා. අවුරුදු පහකට ආසන්න කාලයක් උපාධි අරගෙන රැකියාවක් නොමැති වන බවත්, ඒවගේම රජයේ තිබෙන අවස්ථාවන්වලට පුරප්පාඩුවලට අවශ්‍යන පරිදි බඳවා ගැනීම සිදුණු කරන බවත්. අපේ සාමාන්‍ය හැම අම්මතාත්ත කෙටින් විශාල බරපොරොත්තුවක් තිනම තමන්ගේ දරුවට ඉතාවද උගන්නන්න. එනිසා උපාධියක් ලබා ගන්නවා කියන්නේ අපේ රට ඇතුළේ අධ්‍යාපනය ලබා ගන්නා විශේෂ හැකියාවක්. අපි දන්නවා 3,30,000ක් පමණ පාසල්වලට ඇතුළු වුණත් ඉස්සර 30,000ට ආසන්න ප්‍රමාණයක් තමයි ඒ කාලේ විශ්වවිද්‍යාලවලට ගත්තේ. ඒකෙන් ඉතාව හොඳින් තෝරා බේරා ගන්නා ලැබූ මොළ ටිකක් තමයි මේ විශ්වවිද්‍යාලයට ඇතුළු වෙන්නේ. හැබැයි දැන් සිදු වෙලා තිබෙන දේ තමයි මේ උපාධිධාරීන් ගන්න ලද දරුවන්ට වසර ගණනාවක් රැකියාවක් හොයාගන්න බැරි තත්ත්වයක් නිර්මාණය වෙලා තිබෙනවා. ඔබ කවුරුත් දන්නවා තමන්ගේ තරුණ වයසේ විශාල කාලයක් නිකුරුණේ ගත කිරීමේ තරම් යුක්ති සහගත නැහැ. ඔවුන්ගේ අධ්‍යාපනයෙන් පසුව ඊළඟ ජීවිත අධ්‍යයනය පටන් ගත යුතුයි. තමන්ගේ අනාගතය සැලසුම් කිරීම මේ සියල්ල පෙවරදා තිබෙන කාලේ. හැබැයි කාලේ අවුරුදු 4-5 නිකුරුණේ ගත කරන් තිබෙනවා එක ඛේදවාචකයක්. එනිසා අපේ පාලකයන් අපේ අවශ්‍ය වන අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සිදු කරලත් නැහැ. ඒ වගේම උපාධිධාරීන් උරා ගැනීමට සමත් වෙන ආර්ථිකයක් හදලත් නැහැ. එනිසා ජාතික ජනබලවේගයේ ආණ්ඩුව ඉදිරියේදී කිසිදු රැකියා විරහිත උපාධිධාරියෙක් නිර්මාණය නොවන ආකාරයට ආර්ථිකයේ ප්‍රතිසංස්කරණ ඇති කරන්නත් අධ්‍යාපනයේ ප්‍රතිසංස්කරණ ඇති කරන්නත් සූදානම්. හැබැයි එතෙක් දැනට විරැකියාවට පත් වී තිබෙන උපාධිධාරීන්ගේ ප්‍රශ්න විසඳිය යුතුයි. අපි දැනට තවදුරටත් රාජ්‍යාංශ විශාල ලෙස පුළුල් කළ යුතු කියන ස්ථාවරයේ නැහැ. නමුත් අපි දන්නවා අත්‍යවශ්‍ය සේවාවන් ටිකක් තිබෙනවා රජය පවත්වාගෙන යා යුතු. අධ්‍යාපනය, සෞඛ්‍ය, ඒ වගේම අපි දන්නවා ආදායම් බදු වැඩ කර ගැනීම සඳහා දේශීය ආදායම් දෙපාර්තමේන්තුව, ඒ වගේම රේගු දෙපාර්තමේන්තුව, ඒ වගේම අපි අපේක්ෂා කරනවා නම් අනාගතයේ ඩිජිටල් රාජ්‍යකරණය පිළිබඳව ඒ සඳහා අවශ්‍ය වෙන පුරප්පාඩු විශාල ප්‍රමාණයක් නිර්මාණය වෙනවා. ඒ නිසා ජාතික ජනබලවේගයේ ආණ්ඩුව ඉතාශනිකව 33,000කට ආසන්න ප්‍රමාණයක් ගුරුවරුන්ගේ පුරප්පාඩු තිබෙනවා. ඒ පුරප්පාඩු පිරවීම සඳහා අපි කටයුතු කරනවා. දේශීය ආදම් බෙද පාර්මේන්තුවේ සහ රේගු දෙපාර්මේන්තුවේ ඇති වී තිබෙන පුරප්පාඩු බඳවා ගැනීමට කටයුතු කරනවා. අපි දන්නවා සංචාරක කර්මාන්තය අපේ රට ඉදිරියට ගා යුතු කර්මාන්තයක්. ඒකේ සේවා රැසක ආර්ථික අවස්ථා නිර්මාණය වෙනවා. ඒ ශේත්‍රය ඇතුළේ අපි මේ රැකියා විරහිත උපාධිධාරීන් බඳවා ගැනීමට කටයුතු කරනවා. ඔවුන්ගේ ඉතාමත් වැදගත් ජීවිත කාලය නිකරුණීමේ ගතවීම කිසිසේත්ම යුක්තිසහගත නැහැ. ඒක ඛේදනීය තත්වයක්. එනිසා ජාතික ජනබලවේගයේ ආණ්ඩුවක් ක්ෂණිකව ඉතා වේගයෙන් ඒ ප්‍රමුඛතම ප්‍රශ්නයක් ලෙස සලකා අපි ඒ විසඳීම සඳහා කටයුතු කරන සූදානම්.